හායි යාළුවනේ, සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් තෙමු එකෙන් ඔන්න ආයි ඇවිල්ලා තිනවා රුපියල් 1500ක් නොමිලේ ගන්න පුළුවන් විදිහේ ඉවෙන්ට් එකක්. ඉතින් ඔයාලට මතක ඇති කාලයකට කලිනුත් ආවා මේ වගේ ඉවෙන්ට් එකක්. ඉතින් ඒ ඉවෙන්ට් එකේ ආවේ නොමිලේ අයිටම්ස් ගෙන්න ගන්න පුළුවන් විදියක්. ඉතින් ගොඩක් අයිටම්ස් ගෙන්න ගත්ත ගොඩක් අය. ඉතින් ඔන්න ඒ විදිහටම ආයෙ ඇවිල්ලා තිනවා අපිට ඉවෙන්ට් එකක්. ඉතින් මේ ඉවෙන්ට් එක කොහොමද කරන්නේ කියලා මං ඔයාලට සම්පූර්ණයෙන් පැහැදිලිව කියලා දෙන්නම්. ඉතින් වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඉතින් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් එකකුත් දාන්න. හරි යාළුවනේ, ඉතින් ඔයාලා මුලින්ම තෙමු ඇප් එක ඩවුන්ලෝඩ් කරලා නැත්නම් පල්ලෙහා ලින්ක් එකක් දාලා තියෙනවා. ඒ ලින්ක් එකෙන් ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම නැත්නම් ඔයාලා Play Store එකට ගිහිල්ලා තෙමු කියලා සර්ච් කරලා ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඉතින් මතක් කරන්න ඕන තෙමු එකේ මේ ඉවෙන්ට් එක අපිට තනියම කරන්න බැහැ. ඉතින් කලින් ඉවෙන්ට් එක වගේම අපිට එක එක කට්ටියට ඉන්වයිට් කරන්න තියෙන්නේ. ඉතින් මේක ලේසි, මං ගෲප් එකක් හදලා තිනවා. ඒ ගෲප් එකට ජොයින් වෙන්න ඔයාලා. ඉතින් කලින් හදපු ගෲප් එකම තමයි. ඉතින් ඒකේ පුළුවන් ඔයාලට කට්ටියට ජොයින් කරගන්න. ඉතින් මේ ඉවෙන්ට් එකට මුලින්ම යන්නේ. ඉතින් කාගේ හරි ලින්ක් එකකින් ඔයාලට එන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන සර්ච් බාර් එකේ රීඩම් කියලා සර්ච් කරගන්න. සෝරි, රීඩම් මේ විදිහට සර්ච් කරලා මේ විදිහට සර්ච් කරගෙන සර්ච් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් ඉවෙන්ට් එක ඕපන් වෙනවා. ඉතින් මං රෙකමන්ඩ් කරන්නේ ඔයාලා කාගෙන් හරි ලින්ක් එකකින් එන්න. ලින්ක් එකකින් ආවට පස්සේ ඔයාටත් වාසි, ඒ ලින්ක් එකේ අයිති කෙනාටත් වාසි. ඉතින් පල්ලෙහා ලින්ක් එකක් දාලා තියන්නම්, මං කැමති නම් ඔයාලට ඒකෙන් එන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් කැමති එකක් තෝරගන්න පුළුවන්. Invite friend to get you easy cash reward කියලා. ඉතින් easy cash එක reward එකක් ගන්න විදියක් තමයි මේක. ඉතින් මෙතන මං pick me කියලා එකක් තෝරගන්න ඕන. බලා ගන්න පුළුවන් 1500ක් අපිට ලැබුණා. ඉතින් මේක අපිට කලෙක්ට් කරගන්න තියෙන්නේ ඔයාලට මතක ඇති කලිනුත් අපිට 100ට 100ක ලයින් එකක් පුරවන්න තමා තිබුණේ. ඉතින් මේකත් ඒ වගේ. ඉතින් මෙතන අපිට ස්පින් හම්බ වෙනවා. මේ බලා ගන්න පුළුවන් welcome bonus ඒ විදියට හම්බ වෙනවා. අපි බලමු මේක ඉස්සරහට ගිහිල්ලා තව මොනවද කරන්න තියෙන්නේ කියලා. මේ විදියට 1500යි කියලා වැටුණා. ඉතින් අපි මෙතන බලමු ඔන්න අපිට බලා ගන්න පුළුවන් ස්පින් වීල් එකක් මෙතන දැනට එක ස්පින් එකක් හම්බ වෙලා. අපි බලමු ස්පින් කරලා අපිට කොයින් තුනක් හම්බ වුණා. ඉතින් මං හිතන්නේ මෙතන හරි මේ ඔයාලා බලා ගන්න පුළුවන් 100ට 100ක ලයින් එකක් තියෙනවා. ඉතින් ඒක පිරෙනවා අපිට බලා ගන්න පුළුවන් ටික ටික මෙතන කොයින් එකතු කරාට පස්සේ දැන් 193ක් වෙනකම් පිරීලා තියෙනවා. ඉතින් අපිට මේක 100ට 100 කරාට පස්සේ තමා මේ රුපියල් 1500 අපිට ගන්න පුළුවන්. ඉතින් මෙතන තව ස්පින් එකක් හම්බුණා මට. ඉතින් බලමු අපි ඒකත් කරගාලා. ඉතින් අන්න ගිෆ්ට් බොක්ස් එකක් හම්බුණා මේ පාර. ඉතින් ගිෆ්ට් බොක්ස් එකෙන් අපිට කොයින් එකක් හම්බුණා. ඉතින් 94 වෙනකම් පිරුණා. අපි බලමු ඔය විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ගායිස් තව කාඩ් වගයක් එනවා. ඉතින් ඔයාලටත් මේ විදිහට ඒ පළවෙනි පාර මේකට ලොග් වෙනකොට සුපර් ඊසි මොඩ් කියලා ආවේ. ඉතින් මේකෙත් අපි බලමු මොකද්ද කියලා. ඉතින් ස්පින් එකක් හම්බුණා ඒකෙන්. හරි අපි ඒකත් ස්පින් කරලා බලමු. ඒකෙනුත් හම්බුණා ඔන්න අපිට ගිෆ්ට් බොක්ස් එකක්, කොයින් එකක් හම්බුණා. මේ විදිහට බලා ගන්න පුළුවන් 95 වෙනකම් වැඩි වුණා. හරි ඊට පස්සේ තව ස්පින් එකක්. ඉතින් අපිට මෙතන ෂෙයා බටන් එක ක්ලික් කරාට පස්සේ තව ස්පින් එකක් හම්බ වෙනවා කියලා තියෙනවා. අපි බලමු. ෂෙයා බටන් එක ක්ලික් කරාමම හරි ස්පින් එකක් හම්බුණා. හරි අපි ඒකත් ස්පින් කරමු. ස්පින් මේ විදිහට ඔයාලට පහක් හයක් නොමිලේ හම්බ වෙනවා. ඔයාලත් මේක දැන්ම පටන් ගන්න කරන්න, මොකද තාම ගොඩක් අය මේ ගැන දන්නේ නෑ. ඉතින් ටිකක් කල් ගියාට පස්සේ වැඩේ අමාරු වෙනවා. හරි ඔන්න බලා ගන්න පුළුවන් මේ විදිහට පේරුණා. ඉතින් අපිට තව ස්පින් එකක් හම්බ වෙනවා ෂෙයා කරාට පස්සේ. ස්පින් මං හිතන්නේ පහ හයකට වැඩිය හම්බ වෙනවා. අපි ඒකත් ස්පින් කරලා බලමු. ඉතින් ඒකෙන් මොනවද හම්බ වුනේ කියලා. ඒකෙන් කොයින් 0.5ක් හම්බුණා. ඉතින් හරි ඔන්න ඉතින් මේ ඉතින් මේ විදිහට තමයි මේක කරගන්න තියෙන්නේ. ඉතින් මෙතන ෂෙයා නිකන් ෂෙයා බටන් එක ගැහුවත් මෙතන අපිට ස්පින් හම්බ වෙනවා. හරි අපි ඒකත් ස්පින් කරමුකෝ. මේක මචං අපිට පැය 24ක් ඇතුළත මේක කම්ප්ලීට් කරන්න ඕන. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන්. හරි 97ක් වුණා. ඉතින් තව කොයින් 3යි ඕන මට කම්ප්ලීට් කරන්න. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන මේ කොයින් will expired in පැය 23යි ගානක් පෙන්වනවා. ඒ කියන්නේ පැය 24ක් ඇතුළත තමයි මේක කම්ප්ලීට් කරන්න ඕන. ඔයාලට මතක ඇති කලින් ඉවෙන්ට් වලත් ඉතින් මේ තෙමු එකෙන් දෙන ඉවෙන්ට් ගොඩක් ඉවෙන්ට් වල මෙන්න මේ විදිහට තමයි අපිට පෙන්වන්නේ. ඊට පස්සේ දැන් අපිට මෙතන ස්පින් ඉවර වුණාට පස්සේ මෙතන තියෙනවා refer friend to spin again කියලා බටන් එකක් ඔයාලා බලා ගන්න පුළුවන් කහ පාටින්. මෙන්න මෙතනට ආවට පස්සේ. ඔයාලට ඔයාලගේ ඉන්වයිට් ලින්ක් එක කොපි කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ෆ්‍රෙන්ඩ්ලාට යවන්න තියෙන. ඒ කියන්නේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් free new app user. ඉතින් අලුතෙන් ඒ කියන්නේ ඇප් එක කවදාවත් ෆෝන් එකට දාගෙන නැති, කලින් රෙජිස්ටර් වෙලා නැති කට්ටිය ඕන තරම් ඉන්වයිට් කරන්න පුළුවන්. ඒ වගේ කට්ටියට ඕන තරම් ඉන්වයිට් කරන්න පුළුවන් කියලා මෙතන තියෙනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඊට පල්ලෙහායින් exiting user. ඒ කියන්නේ කලින් මේ ඇප් එක ෆෝන් එකේ තියෙනවා. ඒ කියන්නේ කලින් කියන්නේ දැන් වුණත් ෆෝන් එකේ තියෙනවා. ඒ වගේ කට්ටිය 20කට ඒ වගේ 20කට අපිට ඉන්වයිට් කරන්න පුළුවන්. ඉතින් ඒකේ ලිමිට් එකක් තියෙනවා. ඉතින් නිව් ඇප් යූසර්ස් ලගේ ලිමිට් එකක් නැහැ. එයාලගේ ප්‍රොමෝට් කිරිල්ලක් තමයි මෙතන කරන්නේ. ඉතින් මේ අලුතෙන් ඇප් එක යූස් කරන්න පුරුදු කරනවා. ඉතින් ඒ විදිහට තමයි guys අපිට මේකේ වැඩ ටික කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතන රෙකෝඩ්ස් කියලා බටන් එකක් තියෙනවා. ඒකෙන් බලා ගන්න පුළුවන් කොයින්ස් ගත්ත ඒවා නම් මනම් මේ විදිහට. ඊට පස්සේ මෙතන ආයේ රූල්ස් කියලා තියෙනවා. ඉතින් මෙයාලගේ රූල්ස් ලිස්ට් එක ඔයාලට කියවන්න පුළුවන්. ඉතින් මේ විදිහට තියෙනවා වෙන රූල්ස් තොගයක්. ඉතින් ඔයාලට වැඩේ කරගන්න පුළුවන් Easy Cash ඔයාලා හදන්න දන්නේ නැත්තම් ඔයාලට YouTube එකේ සර්ච් කරන්න පුළුවන් Easy Cash account එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒක මාරම ලේසි. try එකක් දීලා බලන්න අනිවාර්යෙන්, මොකද මේක තාම ගොඩක් අය දන්නේ නැති නිසා වැඩේ ගේමක් ගහ ගන්න පුළුවන්. ඉතින් මෙතන තව පල්ලෙහාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් රෙෆර් ෆ්‍රෙන්ඩ්ස් ඔය විදිහට තව අයිටම්ස් තියෙනවා. ඔයාලට මේ විදිහට මේක ගොඩ දා ගන්න පුළුවන් අනිවාර්යයෙන්ම. මේ ගැන අනිවාර්යෙන් ගෲප් එකට ජොයින් වෙන්න. ගෲප් එකට ජොයින් වෙලා ඔයාලා යාළුවන්ට ෂෙයා කරන්න පුළුවන්. ඔයා මට තව දෙයක් මට කියන්න අමතක වුණා. මේ ඔයා දැන් යාළුවෙක්ට ඔයාගේ ලින්ක් එක ෂෙයා කරාට පස්සේ ඒ කියන්නේ ඔයාටත් ඉන්වයිට් කොයින් හම්බ වෙනවා, එයාටත් කොයින් හම්බ වෙනවා. අන්න ඒ වගේ මේ සීන් එකක් තියෙන්නේ. මං ඕක කලින් කරා, මට මීටර් වුණා ඒක කියන්න. ඉතින් ඒක නිසා යාළුවන්ටත් හෙල්ප් එකක් දෙන්න. ඉතින් තව කෙනෙක්ගේ ලින්ක් එකෙන් ගියාට පස්සේ ඔයාටත් හම්බ වෙනවා, එයාටත් ස්පින් එකක් හම්බ වෙනවා. ඉතින් එහෙම තමයි කරන්න තියෙන්නේ ගයිස්. ඉස්සරහට මං තව අප්ඩේට් එකක් දෙන්නම් මේක ගැන. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා සෙට් වෙලා ඉන්න. මං හිතන්නේ මේ 1500න් අපිට මේකේ අයිටම්ස් ගෙන්න ගන්නත් පුළුවන් වෙයි. ඉතින් 1500 ගන්න බැරි වුණොත් එහෙම ෆාම්ලෑන්ඩ් ඉවෙන්ට් එකකුත් තිබුණා ඔයාලට මතක ඇති. මේක ලේසි ඉවෙන්ට් එකක් ෆාම්ලෑන්ඩ් එකට වඩා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් කරලා බලන්න, try එකක් දෙන්න මේ ගේමක් ගහ ගන්න පුළුවන්. ඉතින් ඇප් එක මේක දැන් ඔයාලා ලින්ක් එකකින් නැතුව නිකන් ඔයාලට යන්න ඕන වුණොත් එහෙම ඉවෙන්ට් එකට ඔයාලා මෙතන සර්ච් බාර් එකේ රීඩම් කියලා සර්ච් කරගන්න. රීඩම් කියලා සර්ච් කරගත්තට පස්සේ තමයි ඔයාලට මේ විදිහට ඉවෙන්ට් එකට යන්න පුළුවන්. මේ තියෙන්නේ ගයිස් ආයි පෙන්නලා CI coin 12 KR 1500 reward. ඉතින් තමයි ඔයාලගේ ඉවෙන්ට් එක අපිට දෙන්නේ. ඉතින් අනිවාර්යෙන් try එකක් දාලා බලන්න. වැඩේ ගොඩ දාගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. Thank you video එකත් එක්ක එකතු වුණාට. ඉතින් පල්ලෙහායින් කමෙන්ට් එකකුත් දාගෙන යන්න. ඔයාලට මොකද්ද තියෙන ප්‍රශ්න නම් මනම් කමෙන්ට් එකක් දාන්න.